මුර මොන සපත්තුනේ ගන්න තියෙන්නේ? සපත්. රංජි අයියා පිට එක. මේ අද සුපර් එක ඕපන් නේ. එල්ල කිරි එල්ල කිරි. මේ මං කිව්වේ බං බඩු තියෙනවා බං. ඕකේ රංජි අයියා within 20 minutes you are welcome. මේවා ගිහිල්ලා කියපන්. මේ සෑම් අයියා උදව් කරනවා කියලා කියපන්. උඹලාට කොළඹ පෙන්නුවා කියලා කියපන්. වීඩියෝ කරගන්න. ගිහිල්ලා ගමේ කියපන් කට අරන් ඉන්න. යයි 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 යයි. මඩ සිරි ඉන්නේ මල් කෑල්ල වගේ ඉතින් රංජි අයියේ. මේගොල්ලන්ට තමයි ෂූ දෙක බාන්න ඕන. ෂූ දෙක බාන්නද? ඔය තියෙන්නේ බලන්න. බලන්න. රංජි අයියා මාත් වෙලානේ. ඔව් හොඳට කනවනේ අපි හොඳට කාලා බීලා ඉන්නවා. මේ දෙක නම් හරි අයියේ හැබැයි මේක කුඩයි නේ මට. ටිකක් ලොකු එකක් නැද්ද දන්නේ නෑනේ. රංජි අයියා මේක ලොකු සයිස් මොනවද තියෙන්නේ? සයිස් නෑ සයිස් නෑ. ඔච්චරයි තියෙන්නේ. හෙලෝ. මේකේ සයිස් එක නම් හරි. හැබැයි නිල් පාට එච්චර හරියන්නේ නෑ නේ අයියේ. රංජි අයියා මේකේ පාට මොනවද තියෙන්නේ? පාට නෑ පාට නෑ. පාට ඔය පාට තමයි තියෙන්නේ. මේක නම් හැබැයි හරි වගේ නේ අයියේ. ඔක්කොම හරි. රංජි අයියා මේක කොල්ලන්ට සෙට්. ඕක සෙට් වුණාට වැඩක් නෑනේ. ඕක එකයි තියෙන්නේ. අනිත් එකෙන් බල්ලෙකුට ගැහුවා. හෙලෝ. අර වගේ දෙකකුත් ගන්න ඕනේ අර දුඹුරු පාට දෙක ගන්න බෑ. ෂා මේ දෙක නම් හරි. මේ දෙක කීයක් වෙයිද දන්නේ නෑනේ. රංජි අයියා මේක කොල්ලන්ට සෙට්. කීයද මේක? ඕක 12000යි. රංජි අයියා එහෙම කරන්න එපා. අපි ඉතින් බුදු පිට්ටකනේ මේ අද ඊ අඳුරන මිනිස්සු නෙවෙයි රංජි අයියා මල් කෑල්ල වගේ. අඩු කරලා දෙන්න. හරි. 6000ට දෙන්නම්. ඇල්ලා කිරි ජෝඩුව 6000ට ගොඩනේ ගොල්ලෝ. ජෝඩුව නෙමෙයි එකක් 6000යි. අනික? ඒකත් 6000යි. යනවා. එන්න රංජි අයියේ. පලයන් ඉතින්. ඒ ගන්න.